Hello boys, ඉතින් ඔයගොල්ලෝ මේ අදත් එකතු වෙලා ඉන්නේ පැනල් රිකවරි චැනල් එකෙන් ගෙන අලුත්ම අලුත් වගේම සුපිරිම සුපිරි වීඩියෝ එකක් එක්ක. හරි බොයිස්, ඉතින් ගැම්මට අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන ඔයගොල්ලන්ගේ ෆ්‍රී ෆයර් ඇකවුන්ට් එකේ තියෙන ලක් එක වැඩි කරගන්න පුළුවන් ට්‍රික්ස් තුනක් ගැන. මෙන්න මේ ට්‍රික්ස් තුන ඔයගොල්ලෝ ෆලෝ කළොත් ඔයගොල්ලන්ට ඉවෙන්ට් එකක් කම්ප්ලීට් කරන්න කලින් ඔයගොල්ලන්ගේ ලක් එක මචං 80ක් විතර වැඩි කරගන්න පුළුවන්. හරි බොයිස්, ඉතින් අද වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැති සෙට් එකේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක එකතු වෙන්න. වීඩියෝ එකට ලයික් පාරක් දාන්න, චැනල් එක ෂෙයා කරන්න කියලාත් ඔයගොල්ලන්ගෙන් ආදරෙන් ඉල්ලනවා. හරි බොයිස්, ඉතින් එහෙනම් වැඩි කතා නෑ, අපි ඉන්ට්‍රෝ එකෙන් පස්සේ වීඩියෝ එකට සෙට් වෙමු. හරි බොයිස්, ඉතින් ඇකවුන්ට් එකේ ලක් එක වැඩි කරගන්න පුළුවන් පළවෙනි ට්‍රික් එක තමයි බ්‍රවුසර් කේජ් කියන ට්‍රික් එක. හරි බොයිස්, ඉතින් මේක කරන්න කලින් ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ගේ ගේම් එකේ තියෙන මේන් සෙටින් අයිකන් එක ඔන් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට සෙටින් අයිකන් එක ඕපන් කරාට පස්සේ ඔයගොල්ලන්ට මේ පැත්තෙන් තියෙන බාස් වලින් බලා ගන්න පුළුවන් ඇකවුන්ට් ඇන්ඩ් බේසික් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරලා ඔයගොල්ලෝ ඊට පස්සේ යන්න ඕනේ මෙතන තියෙනවා බ්‍රවුසර් කේජ් කියලා ට්‍රික් එක. ඒ කියන්නේ මේ බ්‍රවුසර් කේජ් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. අන්න ඒ බ්‍රවුසර් කේජ් කියන එක උඩ තුන් පාරක් ක්ලික් කරන්න ඕනේ බොස්. ඉතින් ඔයගොල්ලෝ ස්පින් කරන්න කලින් ඉවෙන්ට් එකක් මෙන්න මේ විදිහට තුන් පාරක් මේක උඩ ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලෝ ලක් රොයල් පැත්තට ගිහිල්ලා යුනිවර්සල් ටෝකන් රින්ග් වීල් වගේ ඉවෙන්ට් එකක් ස්පින් කරාම බොස් ඉතින් ඔයගොල්ලන්ගේ ලක් එක 80ක් විතර වැඩි කරගන්න පුළුවන්. හරි බොස්, ඉතින් අපි බලමු දෙවෙනි ට්‍රික් එක මොකද්ද කියලා. ගැම්මට බොස් ඉතින් දෙවෙනි ට්‍රික් එක තමයි ඔයගොල්ලන්ගේ කැරක්ටර් එක මාරු කරන්න පුළුවන්, ඒ වගේම ඔයගොල්ලන්ගේ ඇඳුම් මාරු කරන්න පුළුවන්. ඇඳුම් මාරු කර කිව්වම වැරදියට හිතන්න එපා. එහෙම මගුලක් නෙමෙයි, මං කිව්වේ ඔයගොල්ලන් කැරක්ටර් එක සාමාන්‍ය මෙන්න මේ වගේ බොටා ඉන්නේ බොයිස්. අන්න ඒ වගේ බොට් කැරක්ටර් එකක් දාගන්න. එතකොට බොයිස් ඉතින් ගරේනට අනුකම්පාව හිතිලා ඔයගොල්ලන්ට ඉවෙන්ට් එක අඩුව ගානකට දෙන්න පුළුවන්. එහෙම වෙනවත් දන්නේ නෑ බොයිස්. ඉතින් ඒ වුණාට ට්‍රික් එකක් මේක. ගොඩක් කට්ටිය යූස් කරන ට්‍රික් එකක්. ඒ බොයිස් ඉතින් මේකත් කරලා බලන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මේ බොටාගේ කැරක්ටර් එකේම තියෙන බොට් ඇඳුමක් දාගන්න පුළුවන්. නැත්තම් බොයිස් ඉතින් ඔයගොල්ලන්ගේ වොලට් එකේ තියෙන බොට් ඇඳුමක් දාගන්න පුළුවන්. මෙන්න මේ වගේ ෆ්‍රී තියෙන බොට් ඇඳුමක් දාගනි. හරි බොයිස් ඉතින් මෙන්න මේ වගේ දාගෙන බොයිස් ඉතින් ඔයගොල්ලන්ගේ අතේ තියෙන ගන් එකක් දාලා තියෙන ඒවා ෆිස්ට් එකක් දාලා තියෙනවා නම් ඒවා ඔක්කොම අයින් කරන්න බොයිස්. මෙන්න මේ විදිහට අයින් කරන්න. මෙන්න මේ විදිහට අයින් කළා ඔයගොල්ලෝ ලක් රොයල් පැත්තට ගිහිල්ලා බොයිස් ඉතින් යුනිවර්සල් ටෝකන් රින්ග් වීල් ඉවෙන්ට් එකක් වගේ මෙන්න මේ වගේ ස්පින් කරොත් බොයිස් ඉතින් ඔයගොල්ලන්ගේ ලක් එක 80ක් විතර වැඩි කරගන්න පුළුවන්. හරි බොයිස් ඉතින් ගැම්මට මං තුන්වෙනි ට්‍රික් එක මොකද්ද කියලා දැන් කියන්නම්. ඔයගොල්ලෝ යුනිවර්සල් ටෝකන් රින්ග් වීල් එකට වගේ ස්පින් කරද්දි බොයිස් ඉතින් ඔයගොල්ලන්ට ලක් එක වැඩි කරගන්න පුළුවන් ට්‍රික් එක තමයි මේකත්. හරි බොයිස් ඉතින් ඉවෙන්ට් එක පැත්තට යමු. අපි දෙකේ ෂොට් ඉවෙන්ට් එක කියමුකෝ. හරි බොයිස් ඉතින් ඉවෙන්ට් එක ස්පින් කරන්න කලින් ඔයගොල්ලන්ට මෙතන යටම තියෙනවා ගෝල්ඩ් රොයල් හරි වෙපන් රොයල් හරි ෆ්‍රී දෙන්න පුළුවන් ස්පින් තියෙන බොස් ගෝල්ඩ් වලට. අන්නේ ස්පින් 10ක් දීලා ඔයගොල්ලෝ ඉවෙන්ට් එක කම්ප්ලීට් කරන්න යන්න. ඊට පස්සේ ඒ යුනිවර්සල් ටෝකන් රින්ග් වීල් ඉවෙන්ට් එක ඕපන් කරලා අපි ඒක ස්පින් කරන්න ඕනි. ඒ වගේම බොස් ඉතින් ස්පින් දෙන්න ඕනි රටාවත් ගොඩක් බලපානවා ලක්කය වැඩි වෙන්න. ඔයගොල්ලන්ට මම මේ කියලා දෙන රටාවට අනුව ස්පින් කරන්න පුළුවන් නම් ඔයගොල්ලන්ගේ ලක්කය ගොඩක්ම වැඩි වෙනවා බොස්. ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ 25 ස්පින් එකක් දෙන්න. 25 ස්පින් එකක් දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ 112 ස්පින් තියෙන ලොකු ස්පින් අන්න ඒවා එකක් දෙන්න. ඊට පස්සේ බොස් ඉතින් ඒකෙන් ආවේ නෑ කියන්නේ ඔයගොල්ලෝ ආයේ 25 ඒවා එකක් දෙන්න ඕනි. 25 ඒවා එකක් දීලා ඊට පස්සේ ඔයගොල්ලෝ ආයේ මෙන්න මේ ලොකු ස්පින් තියෙන 112 ස්පින් අන්න ඒවා දෙකක් දෙන්න. ඒකෙන් ආවේ නෑ කියන්නේ බොස් ඉතින් ඊළඟ සැරේ අපි ආයේ දෙන්න ඕනේ 25 ස්පින් එකයි. ඊට පස්සේ මේ පහේ ස්පින් තුනක් දෙන්න ඕනේ. ඒකෙන් ආවෙත් නෑ කියන්නේ 25 එකයි, පහේ ඒවා හතරයි. අන්න ඒ රටාවට අනුව ස්පින් කරන්න පුළුවන් නම් ඔයගොල්ලන්ගේ ඇකවුන්ට් එකේ ලක් එක බොයිස් ඉතින් 80ක් විතර වැඩි කරගන්න පුළුවන්. හරි බොයිස් ඉතින් ගැම්මට අද වීඩියෝ එක එන්ඩ් කරන්න කලින් මතක් කරනවා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැති සෙට් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක එකතු වෙන්න. ආයෙත් සැරයක් මතක් කරනවා ඉතින් බොයිස් ඉතින් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න කියලාත් ඔයගොල්ලන්ගෙන් ආදරෙන් ඉල්ලනවා. හරි බොයිස් ඉතින් ගැම්මට අපි නෙක්ස්ට් වීඩියෝ එකෙන් හම්බෙමු. සුබ දවසක් බොයිස් ඉතින් එහෙනම් බොයිස් ඉතින් ගැම්මට අපි කැපුණා.